ආයිබෝවන් යාළුවනේ අදත් ෆැෂන් ලංකා YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඔන්න අද මම ඔයාලට අරගෙන ඇවිල්ලා තියෙන්නේ ඔයාලා හැමෝම ගොඩක් ආස කරන ලස්සන nail arts design ටික. මේ nail arts design හරියටම ඔයාගේ සමටයි ඇඳුමටයි නියපොතුවල ස්වභාවය අනුවයි තෝරගන්නේ කොහොමද කියලා දෙන්නත් වෙනම වීඩියෝ එකක් ඔයාලට ගේන්න මම බලාපොරොත්තු වෙනවා. හරි, දැන් අපි බලමු මොනවද මේ nail arts design කියලා. මුලින්ම මම ඔයාලට අරගෙන එන්නේ බ්‍රයිඩ් කෙනෙකුට ගොඩාක්ම ගැලපෙන nail arts design ටිකක්. ඊළඟට මම ඔයාලට අරගෙන එන්නේ හෝම් කමින් එකට හරි ගොයිනවේ එකට හරි රතු පාට හෝ රතු පාටට හුරු ඇඳුමකින් සැරසෙන්න හිතාගෙන ඉන්න කෙනෙකුට ගැලපෙන nail arts design කිහිපයක්. ඊළඟට මම ඔයාලට අරගෙන එන්නේ පාටි එකකට යනකොට ඔයාලගේ නියපොතු ලස්සනට සරස ගන්න පුළුවන් විදිහේ nail arts design ටිකක්. ඔයා ඔෆිස් එකක වැඩ කරන කෙනෙක් නම් මම ඊළඟට පෙන්වන්න හදන nail arts කිහිපය ගොඩක් වැදගත් වේවි.
මම ඔයාලට අරගෙන එන්නේ ඕනෑම සාමාන්‍ය ගමනකට හරියන nail arts design ටිකක්. මේ වගේ ඔයාලට වැදගත් වෙන තවත් වීඩියෝස් බලන්නත් අපි අලුතෙන්ම ඔයාලට ගෙන වීඩියෝස් ඉක්මනින්ම බලා ගන්නත් අපේ channel එක දැන්ම subscribe කරන්න. ඒ වගේම පහලින් තියෙන bell icon එක click කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් යාළුවනේ මේ වගේ ඔයාලට වැදගත් වෙන තවත් වීඩියෝ එකකින් අපි ඉක්මනටම හමු වෙමු.